ඇත්තටම අපිට කනගාටු දායකයි මට සහ මගේ කණ්ඩායමට. මොකද අපි හැමෝම දන්නවා එයා අපේ රටට ශ්‍රී ලංකා ක්‍රිකට් වලට කරපු සේවය අපි හැමෝම දන්නවා. ඉතින් ලොකු කනගාටුවක් තියෙන ඔහුගේ අන්තිම තරගය මේක, ඔහුගේ නික්මයාම. ඒ වගේම තමයි ඒ වගේම ඔහු මහත්මයෙක් විදියට ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක්. ඒ වගේම තමයි මම ටෙස් කණ්ඩායමේ නායකය විදියට නම් කරනින් පස්සේ මට සෑහෙන උදව් වුණා මේ ටෙස් කණ්ඩායම යම් කිසි තැනකට ගන්න. ඉතින් මං හිතන්නේ ඕවරෝල් මං කියනවා නම් ඔහු ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක් වගේම ඉතාමත් හොඳ මහත්මයෙක්. ඉතින් ඔහුගේ අවසාන තරගය, ඉතින් අපි කණ්ඩායමක් විදියට බලාපොරොත්තුවෙන් ඉන්නවා අපේ තියෙන 100%ක් දීලා මේ තරගය සහ තරගාවලිය ජයග්‍රහණය කරන්න. ඔව්, ඇත්තටම ටෙස් වල අපි අපේ දඟපන්දුයන්න්න් දිහා බැලුවම ඔවුන්ගේ දඟපන්දුයන්න්න්ට වැඩිය සෑහෙන අත්දැකීම් තියෙනවා. මං කලින් කිව්වාගේ එක් දිනවල අපේ දඟපන්දුයන්න්න්ට අත්දැකීම් අඩුකමක් තිබුණ ඔවුන්ගේ දඟපන්දුයන්න්න්ට අත්දැකීම් වැඩි. නමුත් අපිට ටෙස් කණ්ඩායමට ආවම අපි ගාව රංගන හේරා, දිල්ලුවන් පෙරේරා වගේ අත්දැකීම් වැඩි ක්‍රීඩකයන් ඉන්නවා. ඉතින් මං හිතන්නේ ඒ පැත්තෙන් අපි සෑහෙන ඉස්සරහා ඉන්නවා එංගලන්ත කණ්ඩායමට වැඩිය. පන්දු යැවීමේ අංශය විතරක් නෙවෙයි, මං හිතන්නේ අංශ තුනේම තියෙන දක්ෂතාවය හින්දා තමයි අපිට අන්තිම අවුරුදු එකහමාර තුළ ටෙස් කණ්ඩායමේ ස්ථාවර තත්ත්වයකට එන්න පුළුවන් වුණේ. ඉතින් මං හිතන්නේ දඟපන්දුයන්න්න් ඒ අතරින් කැපී පෙනෙනවා. මොකද අපිට අත්දැකීම් ක්‍රීඩකයන් දෙන්නෙක්ම ඉන්නවා. ඉතින් ඒ දෙන්නගේ දක්ෂතාවය අනිවාර්යයෙන්ම ඒ කණ්ඩායමේ ජයග්‍රහණය සඳහා අපිට ඔවුන් ලබා දුන්නා. ඉතින් මං හිතන්නේ නමුත් අපි ක්‍රීඩකයන් 15 දෙනාම ඒ එදා තරඟය සහ තරඟාවලිය තමන්ගේ උපරිම ක්‍රීඩා කරොත් තමයි අපිට තරඟ සහ තරඟාවලි ජයග්‍රහණය කරන්න පුළුවන්. ඉතින් මං හිතන්නේ මේක සියලු දෙනාගේම දක්ෂතාවෙන් ලැබුණු දෙයක් කියන එක තමයි. මම හිතන්නේ රංගන හේරත් වගේම තව ක්‍රීඩකයෙක්ට වෙන්න අමාරු වෙයි. මොකද ඔහු වෙනස්ම චරිතයක්. ඔහු පන්දු රකින්න ගියත්, පන්දු යවන්න ගියත්, පන්දුවට පහර දෙන්න ගියත් ඔහුගේ උපරිම දක්ෂතාවය ඔහු කණ්ඩායම වෙනුවෙන් ලබා දෙනවා ඔහුගේ අත්දැකීම. ඒ වගේම තමයි මං හිතන්නේ අපිට නැවතත් කණ්ඩායමට එකතු වෙලා තියෙනවා මලින්ද පුෂ්පකුමාර වගේ ක්‍රීඩකයෙක් සහ ඒ වගේම අකිල ධනංජය ඉන්නවා, දිල්ලුවන් පෙරේර. මං හිතන්නේ මේ වගේ ක්‍රීඩකයන්ට ලොකු අවස්ථාවක් කොහොමද ඒ රංගන හේරත් කරපු දේ ඒගොල්ලොන්ට කරගන්න පුළුවන් වෙලා කොහොමද ශ්‍රී ලංකාවට තරඟාවලි ජයග්‍රහණය කරන්න කියන එක. ඉතින් මං හිතන්නේ ඒ තුන් දෙනාට ලොකු අවස්ථාවක් මේ රංගන අයගේ සමු ගැනීමෙන් පස්සේ. මට ඕනේ කොහොම හරි දොර ජනෙල් ටික ඉවර කරගන්න. එතකොට මේ ෆිනිෂ් කරගන්න ඕනේ. ෆිනිෂ් කරන්න? ඇයි මහත්තයා? ඉවරුණාට වැඩක් නැහැනේ ෆිනිෂ් එක නැත්තම්. නෑ නෑ නෑ. මට ඕනේ ෆිනිෂ් කරගන්න. හරියටම ෆිනිෂ් කරගන්න නම් ලෝකෙදිම තියෙන සේලක් වෝටර් බේස් විතරයි මහත්තයා. ලීයක් ඉවර කරගන්නේ නැතුව ෆිනිෂ් කරගන්න නම් ලොව ඇති එකම දේවාලේපණය සේලක් වෝටර් බේස් ජෙට් විතින් පමණයි. ෂා. දැන් මේ ෆිනිෂ් එක තේරෙන්නේ. ෆිනිෂ් කරගන්න නම් සේලක් වෝටර් බේස් තමයි.